අද මම ඔයාලට අරගෙන ආවේ ටිකක් විශේෂ විදිහේ වීඩියෝ එකක්. ඉතින් මේක චූටි බබාලා ඉන්න අම්මලාට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් බබාලා ඉන්න අම්මලා ගොඩක් කැමතිනේ බබාලාගේ බර නිසි වයසට නිසි ප්‍රමාණයට තියාගන්න. ඉතින් මම හිතුවා මේ විදිහේ සුප් එකක් බබාලට හදලා දුන්නොත් එයාලා ගොඩක් ආසාවෙන් කයි කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි මේක අපිට හදාගන්න පුළුවන් විදිහක් ගැනත් මම ඔයාලට මේ වීඩියෝ එක අතරතුරදී කියලා දෙනවා. එහෙනම් අපි ටක් ගාලා බලමු කොහොමද මේක හදාගන්න කියලා. මම මුලින්ම කරන්නේ මේ විදිහේ වළඳක් අරගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට හාල් මේ වළඳට එකතු කරගන්නවා. ඉතින් මම මෙතනදී අරගන්නේ කුරුළු තුඩ හාල් එක, රතු හාල් එක. මේ සැහැඳි දෙකක් විතර තමයි මම එකතු කරගත්තේ. ඉතින් කුරුළු තුඩ රතු හාල් කියන්නේ ගොඩක් හොඳ බර වැඩි කරගන්න පුළුවන් විදිහේ හාල් එකක්. ඉතින් මේක ඔයාලට එකතු කරගන්න පුළුවන් විශේෂයෙන් බර වැඩි කරගන්න බලාපොරොත්තු වෙන අම්මලාට. ඉතින් මම ගත්ත හාල් එක හොඳට 3 පාරක් විතර හොදගත්තා. හොදගෙන වළඳට එකතු කරලා වැහෙන ප්‍රමාණයට වගේ වතුර දාලා මේ විදිහට උයා ගන්නවා. ඇත්තටම කිව්වොත් මේ රතු හාල් එක ටිකක් වෙලා යනවා ඉදෙන්න. ඉතින් වෙලාව අරගෙන මේක උයාගත්තත් පාඩු නෑ. මොකද ඒ තරම් ගුණ තියනවා මේ කුරුළු තුඩ හාල් එකේ. ගොඩක් ශක්තිය වඩවනවා. ඒ විතරක් නෙමෙයි හරිම නිරෝගී සම්පන්න ජීවිතයකට ගොඩක් වැදගත් වෙනවා මේ කුරුළු තුඩ හාල් එක බබාලට විතරක් නෙමෙයි අපිටත්. ඉතින් ඒ හින්දා වෙලාව අරගෙන මේක උයා ගන්න. ඉතින් හාල් එක බාගෙට තැඹුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් හොඳට හොදගත්ත පරිප්පු මේ සැහැඳි එකක් විතර මේකට එකතු කරගෙන ඒ හාල් ටිකත් එක්කම ඉදෙන්න දෙන්න. මේ විදිහට පියනෙන් වහලා හොඳට වතුර ටික හිඳනකල් පරිප්පුයි හාල් ටිකයි උයා ගන්න ඕන. ඔන්න දැන් බත් එක හැදිලා ඉවරයි. ඉතින් ඒ වෙලාවට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේකේ ටෙම්පරාදුව හදාගන්න. ඒකට මම ඒ වළඳම තමයි ගත්තේ. හේදුවේ නැහැ. බත් ටික අයින් කරගත්තා. ඒකට මේ විදිහට බටර් මේස හැඳි එකක් එකතු කරගන්නවා. ඉතින් බටර් කියන්නේ බබෙක්ගේ බර වැඩි කරගන්න ගොඩක් හොඳ දෙයක්. ඉතින් අවුරුද්දට අඩු බබෙක්ට මේක හදනවා නම් ඔයාලට පුළුවන් ලුණු නැති බටර් එක ගන්න. අවුරුද්දට වැඩි බබෙක්ට ලුණු සහිත බටර් එක ගන්න පුළුවන්. ඉතින් දැන් මේ වෙලාවේදී බටර් ටික රත් වුණාට පස්සේ රතු ලුණු, සුදු ලුණු, කරපිංචා ඒ තුනම මම හීනියට කපලා එකතු කරගත්තා. ඒ ටික ටෙම්පරාදු වෙලා හොඳ සුවඳක් එනකොට ඔයාලට පුළුවන් වට්ටක්ක චූටියට කපලා මේකට එකතු කරගන්න. වට්ටක්ක මම ගත්තේ හරිම පුංචි කෑල්ලක්. ඉතින් ඔයාලට ඒක පේනවා ඇති. ඒ වගේම බෝංචි කරලකුත් මේ වෙලාවේ හීනියට කපලා මම එකතු කරගත්තා. වට්ටක්ක ටිකත් බාගෙට තැම්බුණාට පස්සේ ඔයාලට පුළුවන් ගෝවා කෑල්ලක් ටිකක් ලොකුවට කපලා මේ විදිහට එකතු කරගන්න. බත් එක ඉදෙන අතරතුර මම එළු මස් පොඩි කෑල්ලක් අරගෙන තම්බ ගත්තා. ඉතින් ඒක වෙනම තම්බ ගන්න හේතුව තමයි මස් එකේ කටු ටික පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන් තම්බ ගත්තාම. ඉතින් ඒ විදිහට තම්බලා මේක හීනියට කපා ගත්තා. ඒ කපාගත්ත එළු මස් ටික තමයි දැන් මම මේ ටෙම්පරාදුවට එකතු කරගෙන කලවම් කරගත්තේ. ඉතින් එළු මස් එක තම්බ ගත්ත වතුර ටික දැන් මේ වෙලාවේ ඔයගොල්ලන්ට මේකට එකතු කරගන්න පුළුවන්. එකතු කරලා කලවම් කරලා වහලා විනාඩි 2ක් විතර අපහු උයා ගන්න. ඒ වතුර ටික එකතු කරලා හරියටම විනාඩි 2කට විතර පස්සේ මම උයාගත්ත බත් සහ පරිප්පු ටික මේ විදිහට එකතු කරගෙන කලවම් කරගන්නවා. කලවම් කරලා වහලා තවත් විනාඩි 2ක් විතර චුට්ටක් මේක තැම්බෙන්න දෙන්න. ඊට පස්සේ මම තක්කාලි චූටි කෑල්ලක් හීනියට කපලා සහ බ්‍රොකොලි චූටි කෑල්ලක් හීනියට කපලා මේ වෙලාවේදී ලිප ඕෆ් කරාට පස්සේ තමයි මම මේ දෙකම එකතු කරගත්තේ. මොකද ඒ රස්නේ මේ දෙක හොඳටම තැම්බුණාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒත් එක්කම ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩු ටිකකුත් ලිප ඕෆ් කරලා එකතු කරගත්තා. මොකද මම බත් එක උයා ගන්න වෙලාවේදීවත් ලුණු එකතු කරගත්තේ නැහැ. ඉතින් කියන්න ඕන අවුරුද්දට අඩු බබෙක්ට මේක දෙනවා නම් ලුණු එකතු කරගන්න එපා. ඉතින් කෑලි හපලා කන්න බැරි වයසේ බබාලට මේක බ්ලෙන්ඩ් කරලා උනත් දෙන්න පුළුවන්. ඉතින් මම මේ තියෙන බ්ලෙන්ඩ් කරාට පස්සේ ඉතින් මං කියවනේ මේක අපිටත් ගැලපෙන විදිහක් ගැන ඔයාලට කියනවා කියලා. ඉතින් අපි අර ටෙම්පරාදු කරගන්න වෙලාවේදී බත් උයාගත්ත බත් එකතු කරගත්තානේ. ඉතින් උයාගත්ත බත් එකතු කරගන්නේ නැතුව අපිට පුළුවන් මේක කෑමට ගන්න. පරිප්පු එකතු කරගත්තට කමක් නැහැ. ඉතින් එහෙනම් ඔයාලට පුළුවන් මේක ඔයාලගේ බබාලට හදලා දෙන්න. හදලා බලන්න එයාලා මේක ආසාවෙන් කනවද කියලා. ඉතින් එහෙනම් මේ විදිහේ තවත් වෙනස් විදිහේ වීඩියෝ අරගෙන මම ඉදිරියේදීත් එන්නම්. මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.